ඉතින් අද පෙන්න මොරිස් තවසන් එකක් මේක තමයි මොරිස් තවසන් මේක විකුණන්න තමයි තියෙන්නේ ලක්ෂ 7කට වගේ දෙන තමයි අපි හිතන්නේ පොට්ටක් ආර මේ කරන්නත් පුළුවන් ඉතින් ඒක ශ්‍රී නම්බරයක් හොඳම කන්ඩිෂන් එකේ තියෙනවා පේන්ට් එක හොඳම තියෙනවා ඔරිජිනල් මට්ටමේ හැමදේම තියෙන්නේ කිසිම දෙයක් මොඩිෆයි කරලා නැහැ ඉතින් බැටරියත් අලුත් ගන්න කවුරු කැමති ඉන්නවද කමෙන්ට් කරන්න මෙන්ටක් දාන්න හොඳම කන්ඩිෂන් තියෙනවා සීට් සෙට් එක සුපිරි ඔක්කොම ඔරිජිනල් මට්ටමේ තමයි තියෙන්නේ engineer map banana nade every night talking you down picking you up but don't come on jama matte me den engineer hari podi mege petrol tamai and you had me on speed madhe am original tira dino